මේ අපි ජීවත් වෙන අපේ ලෝකේ. ඒක ලොකු තැනක්. මේ ලෝකේ පුංචිම පුංචි තිතක් වගේ රටක් තියෙනවා. ඒ අපේ රට. ඒ පුංචි රටේ පුංචි නගරෙක පුංචිම පුංචි දරුවෙක් මම. ඒත් ඔයාලා දන්නවද? මේ මුළු ලෝකෙම පරිස්සම් කරන්න මම ලොකුම ලොකු වැඩක් කරනවා. මගේ AFC ළමා ඉතුරුම් ගිණුමේ මම ඉතුරු කරන හැම වෙලාවකම මේ ලෝකේ කොළ පාටින් පුරවන්න මම දායක වෙනවා. මොකද AFC එකේ නෑන්දල මාමලා අලුතෙන් වනාන්තර වවනවා. පරිසරය වෙනුවෙන් තව ගොඩක් වැඩ කරනවා. එක්සත් ජාතීන්ගේ සංවිධානයේ තිරසාර සංවර්ධන අරමුණු කියලා ලොකු වැඩසටහනක් තියෙනවනේ. ඔයාලා දන්නවද? මමත් ඒකේ කොටස්කරුවෙක්. පුංචිම පුංචි මම මේ ලොකුම ලොකු ලෝකෙට ඇත්තටම ලොකුම ලොකු සම්පතක් වෙන්නේ අන්න එහෙම. මේ ලෝකෙ ලස්සන කරන්න මමත් එකතු වෙනවා. AFC හපන්නු ළමා ඉතුරුම් ගිණුම අනාගතයත් ඉතුරු කරන්න අනාගතයට ඉතුරු කරන්න.